රයිට් අද අපි බලමු iPhone එකේ තියෙන මේ virtual home button එක එහෙමත් නැත්නම් assistive touch button එක කොහොමද enable කරගන්නේ කියලා. ඒත් එක්ක මේ button එකට මේ වගේ options add කරලා අපිට ඕන විදිහට කොහොමද customize කරගන්නේ කියලාත් මේ වීඩියෝ එකෙන් බලමු. මේ assistive touch button එක enable කරගන්න අපිට කරන්න තියෙන්නේ මුලින්ම settings open කරගන්න. ඊට පස්සේ මෙතන පල්ලෙහාට ගියාම තියෙන accessibility setting එක ඇතුළට යන්න. ඊට පස්සේ මෙතන තියෙන touch කියන option එක tap කරන්න. ඊට පස්සේ මෙතන උඩින්ම තියෙන assistive touch option එක tap කරලා මේ toggle එක enable කරගන්න. දැන් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ assistive touch button එක home screen එකට ඇවිල්ලා තියෙනවා. ඉතින් මේකේ තියෙන මේ default options වලට අමතරව අපිට මේක customize කරගන්න පුළුවන් මේ customize top level menu කියන option එක tap කරලා මෙතන පල්ලෙහෙන් තියෙන මේ plus icon එක tap කරලා අපිට පුළුවන් icons 8ක් වෙනකම් මේකට add කරගන්න. ඔයාලට මෙතන තියෙන default icon එකක් change කරන්න ඕන නම් කරන්න තියෙන්නේ icon එකට tap කරන එක. ඊට පස්සේ එන මේ list එකෙන් අපිට අවශ්‍ය option එක select කරගන්න පුළුවන්. මම මෙතනින් lock screen option එක select කරගන්නවා. එතකොට මට power button එක press කරන්න නැතුව මේ assistive touch එකේ තියෙන lock screen icon එක tap කරලා screen එක lock කරගන්න පුළුවන් මට ඕනම වෙලාවක. ඉතින් මේ list එකේ තියෙන ඕනම option එකක් අපිට design කරගන්න පුළුවන් මේ assistive touch button එකට. ඉතින් ඕගොල්ලෝ try කරලා බලන්න. මේ වගේ තවත් iPhone tips and tricks දැනගන්න මගේ TikTok account එක follow කරන්න. ඒත් එක්ක මේ වීඩියෝ එකට like එකක් දාලා තව කෙනෙක්ටත් බලන්න share කරන්න.